Hi there. You all are warmly welcome to Samanyapa YouTube channel. Today we are going to discuss the future perfect tense with active voice and passive voice. So please do stay with me until the end of the program. මේ පාඩම අවසන් වනතුරු රැඳී සිටින්න ආරාධනා කරමින් අද දවසේ අපේ පාඩම future perfect tense එක සම්බන්ධවයි. කර්තෘකාරක වාක්‍යයක් ගොඩනැගීමේදී ක්‍රියාපදයේ තැබිය යුතු ආකාරය තමයි අපි මෙතනින් පෙන්වලා තියෙන්නේ. Will have done, will have gone, will have played, will have run. මෙන්න මේ විදිහට ක්‍රියාපදය අපි තබන්න ඕනේ. will have යන උපකාරක ක්‍රියාපද දෙකෙන්ම අපි මේ වෙලාවේ උදව් ගන්නවා. එන්න අනතුරුව past participle verb එකක් අනිවාර්යයෙන්ම තියන්න ඕනේ අවසානයේට. යම් දෙයක් කරලා තියේවි. යම් දෙයක් කරලා තියේවි යන අදහස් ප්‍රකාශ කිරීම සඳහා තමයි අපි මේ වාක්‍ය රටාව පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් මේ ව්‍යාකරණ රීතිය අනුව මේ ව්‍යාකරණ නීතිය අනුව අපි වාක්‍ය ගොඩනගන්නේ. දැකලා තියේවි, කරලා තියේවි, ගිහිල්ලා ඉඳීවි, පිටත් වෙලා තියේවි, යමක් කරලා තියේවි. future perfect tense එකෙන් තමයි අපි එවැනි වාක්‍යයක්, එවැනි අදහසක් ප්‍රකාශ කළ යුත්තේ. passive voice වලදී මෙන්න මේ විදිහට ක්‍රියාපදයේ වෙනස් වෙනවා. සිදුවන එකම වෙනස තමයි BEEN been කියන උපකාරක ක්‍රියාපදය පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. passive voice වලදී අපිට උපකාරක ක්‍රියාපද තුනකින් උදව් ගන්න වෙනවා. will, have, been කියන තුන් දෙනාගෙම. ප්‍රධාන ක්‍රියාව තමයි මේ past participle form එකෙන් තියෙන්නේ. passive voice වලදී past participle verb එක තමයි අනිවාර්යයෙන්ම අපි පාවිච්චි කරන්න ඕනේ මේ ස්ථානයේ. සුපුරුදු පරිදි මේ නැතාර්ථයට හැරවීමේදී මුලින්ම හමු වන උපකාරක ක්‍රියාව එනම් will. අන්න යාට තමයි අපි not එකතු කිරීමෙන් want බවට පත් වෙන්නේ. එනම් will have done කරලා තියේවි, won't have done කරලා නොතිබේවි. ඒ අදහසම තමයි passive voice වලදී ගෙන දෙන්නේ. නමුත් ලියන ආකාරය, නිර්මාණය වන ආකාරය, ක්‍රියාපදයේ යෙදෙන ආකාරය විතරයි වෙනස් වෙලා තියෙන්නේ. මේ දෙකේම අර්ථය සමානයි. For an example, they will have gone out. They will have gone out. ඒගොල්ලෝ එළියට ගිහිල්ලා ඉඳීවි. ඒගොල්ලෝ එළියට ගිහිල්ලා තියේවි. ඒගොල්ලෝ එළියට ගිහිල්ලා සිටීවි. ඉඳීවි. මෙන්න මෙවැනි අදහස් ප්‍රකාශ කරන්න තමයි අපි මේ future perfect tense එක පාවිච්චි කරන්නේ. එhmenan මෙවැනි වාක්‍යයක four forms කොහොමද හැදින්නේ කියලා දැන් බලමු. They won't have gone out. ඒගොල්ලෝ එළියට ගිහිල්ලා නොඉඳීවි. නොසිටීවි. Will they have gone out? ඒගොල්ලෝ එළියට ගිහිල්ලා ඉඳීද? Won't they have gone out? ඒගොල්ලෝ එළියට ගිහිල්ලා නොසිටීවිද? මේක ප්‍රායෝගිකව කොහොමද පාවිච්චි කරන්න කියලා දැන් සලකා බලමු. When we go there, අපි හිත යන විට they will have gone out. They will have gone out. ඒගොල්ලෝ එළියට ගිහිල්ලා ඉඳීවි. අපි එහෙ යනකොට ඒගොල්ලෝ එළියට ගිහිල්ලා ඉඳීවි. I will have learnt English by next year. I will have learnt English. මම ඉංග්‍රීසි ඉගෙනගෙන ඉඳීවි, සිටීවි. By next year. ලබන වසර වෙන විට, ලබන අවුරුද්ද වෙනකොට. මේ කියන්නේ ලබන අවුරුද්ද වෙනකොට මම ඉංග්‍රීසි ඉගෙනගෙන තියේවි. We will have done it by the time you come back. We will have done it. අපි ඒක කරලා තියේවි by the time වෙලාව වන විට. By the time වෙලාව වන විට. මෙතන by පාවිච්චි කරලා තියෙන්නේ වන විට කියන අර්ථය ගැනීමට. We will have done it by the time you come back. ඔයා ආපහු එන වෙලාව වන විට අපි ඒක කරලා තියේවි. ඔයා ආපහු එන වෙලාව වෙන විට අපි ඒක කරලා තියේවි. Mother will have cooked by the time we go home. Mother will have cooked. අම්මා උයලා තියේවි. By the time වෙලාව වන විට we go home. අපි ගෙදර යන. අපි ගෙදර යන වෙලාව වෙනකොට අම්මා උයලා තියේවි. Father will have gone to work. තාත්තා වැඩට ගිහිල්ලා ඉඳීවි. Father will have gone to work. Okay, let's look at some passive voice sentences. Our new house will have been built by next year. Our new house, අපේ අලුත් නිවස, අපේ අලුත් ගෙදර will have been built. මෙන්න මෙතන been යෙදලා තියෙනවා. මේක passive voice වාක්‍යයක්. අපේ නිවස හදලා තියේවි by next year. ලබන අවුරුද්ද වෙන විට. නැවතත් by යෙදලා තියෙන්නේ මෙතන
වන විට කියන අර්ථය ගැනීම සඳහා. By next year ලබන අවුරුද්ද වෙනකොට ලබන වසර වන විට our new house will have been built by next year. ලබන අවුරුද්ද වෙන විට අපේ අලුත් ගෙදර හදලා තියේවි. Thousands of trees will have been cut down by the time the authorities take actions against that. Thousands of trees. ගස් දහස් ගණනක්. මෙතන දහස් ගණනක් කියන අර්ථය ගැනීම සඳහා තමයි thousands of කියලා යෙදෙන්නේ. Thousands of. Hundreds of කිව්වොත් සිය ගණනක්. මිලියන ගණනක්. Millions of. බිලියන ගණනක්. Billions of. මෙන්න මේ විදිහටයි මේ ෆ්‍රේස් එක නිර්මාණය වෙන්නේ. හොඳින් මතක තියාගෙන ඉන්න. සාමාන්‍යයෙන් අපි 100 200 5000 4000 මෙහෙම පාවිච්චි කරනකොට 1 million 2 million 3 billion පාවිච්චි කරනකොට අපි S අකුරක් පාවිච්චි කරන්නේ නැහැ අගට. නමුත් මතක තියාගෙන ඉන්න සිය ගණනක් දහස් ගණනක් මිලියන ගණනක් බිලියන ගණනක් වැනි අදහසක් ප්‍රකාශ කිරීමේදී අනිවාර්යයෙන්ම අපි මේ අදාළ පළවෙනි වචනයේට S අකුර ඒ කියන්නේ thousands වෙන්නට ඕනේ. hundreds කියලායි පාවිච්චි කරන්නේ. millions කියලායි පාවිච්චි කරන්නේ. මෙන්න මේක අමතක කරන්න එපා. මේක අමතක කළොත් ඒ phrase එක වැරදි. ඒ වගේම ඒ අර්ථය ගෙන දෙන්නේ නැහැ. Thousands of trees will have been cut down. දහස් ගණනක් ගස් කපලා බිම දාලා තියේවි. By the time වෙලාව වෙනකොට the authorities බලධාරීන් take actions යම් ක්‍රියාමාර්ගයක් ගන්නා විට against එරෙහිව that ඊට දහස් ගණනක් ගස් කපලා බිම දාලා තියේවි. බලධාරීන් ඊට එරෙහිව ක්‍රියාමාර්ග ගන්නා විට දහස් ගණනක් ගස් කපලා බිම දාලා තියේවි. බලධාරීන් ක්‍රියාමාර්ග ගන්නා විට යම් පියවරක් ගන්නා කාලය වෙනකොට ගස් දහස් ගණනක් කපා බිම දාලා තියේවි. Thousands of trees will have been cut down by the time the authorities take actions against that. Hundreds of poor villagers will have been killed by wild elephants. Hundreds of දැන් මතකනේ ෆ්‍රේස් එක hundreds of කියපු ගමන් සිය ගණනක්. Hundreds of poor villagers will have been killed මරලා තියේවි by wild elephants වන අලීන් විසින්. මෙතන බයි පාවිච්චි කළේ විසින් කියන අර්ථය ගැනීම සඳහා. Hundreds of poor villagers දුප්පත් ගැමියන් සිය ගණනක් will have been killed මරලා දමලා තියේවි by wild elephants වන අලීන් විසින්. දුප්පත් ගැමියන් සිය ගණනක් වනාලීන් විසින් මරලා තියේවි. අපිට නැවතත් කියන්න පුළුවන් අර කොටස. By the time the authorities take actions against that. අන්න එහෙම ඔයාලගේ අදහස් ප්‍රකාශ කරන්න උන්නම් පුළුවන්. Hundreds of poor villagers will have been killed by wild elephants by the time the authorities take actions against that. අපට අවශ්‍ය නම් වාක්‍ය දීර්ඝ කර ගැනීම කරන්න පුළුවන්. ඉතින් හැකියාව තියෙන අය ඒ වැඩේ ඒ විදිහටම කරන්න. They will have been invited to the party. මේ මොකක්ද කියලා තියෙන්නේ? මෙන්න මේ been කියන වචනය හොඳින් අල්ලගන්න. Future perfect tense එක passive voice වලින් ලියනකොට ඔයා හොඳින් මතක තියාගෙන ඉන්න ඕනේ උපකාරක ක්‍රියාපද තුනක් අපට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. will have been කියන ඒ වගේම ඊට අමතරව ප්‍රධාන ක්‍රියාපදය අපිට මෙතනින් පාවිච්චි කරන්න වෙනවා. එතකොට ක්‍රියාපද හතරක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න සිද්ධ වෙනවාමයි. මෙන්න මේ දේවලුත් ඔයා හොඳින් අධ්‍යයනය කරන්න. They will have been invited. ඔවුන්ට ආරාධනා කරලා තියේවි. ඔවුන්ට පාටියට ආරාධනා කරලා තියේවි. They will have been invited to the party. Travel restrictions will have been imposed. සංචාරණ සීමා පනවලා තියේවි. Curfew will have been imposed throughout the country. රට පුරාම ඇඳිරි නීතිය පනවලා තියේවි. Curfew will have been lifted by next Monday. ලබන සඳුදා වන විට ඇඳිරි නීතිය ඉවත් කර තියේවි. ඉවත් කරලා තියේවි. Curfew will have been lifted by next Monday. ඔයා ඉංග්‍රීසි භාෂාව කතා කරන්න කැමැත්තක් ආශාවක් උනන්දුවක් දක්වනවා නම් මෙන්න ඊට හොඳම පන්තිය. online spoken English class සඳහා දැන් සිසුන් බඳවා ගන්නවා. වැඩිහිටි
පාසල් යන සිසුන් විශ්වවිද්‍යාල දරුවන් විවිධ වෘත්තිකීන් ඇතුළු සියලු දෙනා වෙනුවෙන් මේ පාඨමාලාව ඔවුන්ගේ දැනුමට අනුව කුඩා කණ්ඩායම් වලට බෙදා වෙන් කර ඉගැන්වීම සිදු කරනවා. එහෙමනම් ඔයා මේ ගැන උනන්දුවක් ආශාවක් කැමැත්තක් දක්වනවා නම් දැන්ම මෙන්න මේ අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So thank you very much for watching this. I'm coming again with my next video. Until then, have a nice day. Bye bye.